ෆෝන් එක ෆැක්ටරි රීසෙට් කරාම මෙන්න මේ වගේ වෙරිෆයි your account කියන Google FRP ලොක් එක එනවනම් ඒක අන්ලොක් කරගන්න විදිය තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. ඔයා මුලින්ම මෙන්න මේකෙන් බැක් වෙන්න ඕන. හරි මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන link එකෙන් ගිහලා මේ software එක download කරගෙන install කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන ඔයාගේ PC එකට නැත්නම් laptop එකට USB cable එක කරා ඔයාගේ phone එක connect කරන්න ඕන. හරි connect කරාම මේක automatically detect කරගන්නවා. හරි ඊට පස්සේ මෙතනින් ඔයා remove FRP කියන එක click කරගන්න ඕන. හරි ඊට පස්සේ මේ වගේ පොඩි process වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයා emergency call කියන එක select කරලා එතනින් ඔයා මෙතන දීලා තියෙන කෝඩ් එක ටයිප් කරන්න ඕන. ටයිප් කරාට පස්සේ මෙන්න මේ වගේ එකක් ඕපන් වෙනවා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ පොඩි මැසේජ් එකක් එනවා allow USB backup in කියලා. මේක ඔයා ඕකේ කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ වගේ process එකක් වෙනවා. දැන් කම්පියුටර් එකේ වැඩේ ඉවරයි. දැන් ඔයාගේ ෆෝන් එක ආයිමත් පවර් ඔන් වෙනවා. මේ ස්ටෙප් අනුගමනය කරලා වැඩේ කරගත්තට පස්සේ ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව Google FRP ලොක් එක නැතුව ඔයාගේ ෆෝන් එක සෙටප් කරගන්න පුළුවන්. එහෙනම් අදට සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.